ඉස්සලම කියන්න ඕනේ 3k සබස්ක්‍රයිබර්ස්ලා ගහන්න උදව් කරපු ඕගොල්ලන්ට ගොඩක් ස්තුතියි. ඉතින් මං අද ගෙනාවේ මේ ඉස්සලා දැක්ක වීඩියෝ එක හදාගන්න විදිය. ඉතින් මේ වීඩියෝ එක හදන්න කලින් කියන්න ඕන දෙයක් තියෙනවා. ඉතින් ඒ තමයි දැන් මං කිව්ව ගමන් link එක ක්ලික් කරලා යන්න එපා. ඉතින් මේකේ song එකේ වැඩ ටිකක් තියෙනවා කරගන්න. ඊට පස්සේ ඔයා link එක ක්ලික් කරලා හදාගන්න ගියාම ගොඩක් ප්‍රශ්න ඇති වෙනවා. ඉතින් ඔයා එතකොට තමයි කියන්නේ Capcut link එකට යන්නේ මේකයි හදාගන්න බැරුණා එහෙම ගොඩක් ප්‍රශ්න. ඉතින් එහෙනම් අපි දැන් වීඩියෝ එකට යමු. ඉතින් මම description එකේ link එකක් දාලා තියෙනවා. ඔයා ඒක click කරාම ඔයා මේ වගේ තැනකට එන්නේ. ඉතින් ඔයා දැන් දෙන්න ඕනේ open app කියන එක. ඊට පස්සේ දුන්න ගමන් ඔයාගේ TikTok app එකටමයි කෙලින්ම යන්නේ. ඉතින් මේ විදිහට ඔයා යන්න දෙන්න. ඉතින් ඔයා link එක open වෙන්න ආවේ දෙයක් කියනවා. ඉතින් ඔයා එහෙම වෙන්නේ පොඩ්ඩක් load වෙනකන් ඉන්න මේ වගේ. දැන් ඔයාට මගේ link එක පෙන්නන්නේ නැහැ. ඔන්න දැන් මගේ link එකක් පෙන්නනවා උඩින්. ඉතින් මේ link එකට යන්න කලින් කරන්න දෙයක් තියෙනවා. ඔයා song එක click කරන්න. ඉතින් ඔයා click කරපුවාම මේ වගේ තැනකට එන්නේ. ඉතින් ඔයා මෙතනින් add to favorite කියන එක දාගන්න. ඉතින් මම දැන් ආයෙ දාගන්නවා. ඉතින් ඔයා ඉතින් back වෙන්න. ඊට පස්සේ මම දැන් කරන්න යන්නේ Capcut link එක click කරගන්න විදිය. ඉතින් ඔයා link එක click කරාම use template in Capcut කියන එක click කරගන්න ඕනේ. මේ නැතු වෙන open Capcut කියන එක නෙමෙයි. ඉතින් ඔයා use template in Capcut දුන්නාම මේ වගේ template එක ගන්නවා. ඊට පස්සේ use template කියන එක ඔයා දෙන්න. ඊට පස්සේ දුන්නාම ඔයාට photo ටිකක් select කරගන්න තියෙනවා. ඉතින් වැඩි photo නෑ photo 6ක් වගේ select කරගන්න තියෙන. මෙතන photo 77ක් වගේ පෙන්නුවට. ඉතින් ඔයා හැම select කරගන්න දැන් මාස් දැන් select කරගන්නවා. දැන් ඔයා යට තියෙන next දුන්න ගමන් මේ වගේ වීඩියෝ එක හැදෙනවා. ඉතින් ඔයා ටිකක් වෙලා ඉන්න මාත් දැන් ඉන්නවා හැම. ඉතින් මේ විදිහට වීඩියෝ හැදෙනවා. ඊට පස්සේ උඩ export කියන එක දෙන්න. ඊට පස්සේ export without watermark කියන එක click කරන්න. ඊට පස්සේ watermark එක නැතුව තමයි export වෙන්නේ. ඉතින් මේ විදිහට වීඩියෝ එක හැදෙනවා. ඊට පස්සේ මේ මම ස්පීඩ් කරලා තියෙන්නේ. නැත්තම් ගොඩක් slow. ඊට පස්සේ ඔයාව කෙලින්ම TikTok එකට යන්න. ඔයා එහෙම යන්න දෙන්න හැමම. ඉතින් ඔයා මේක ඉවරයි කියලා යන්න එපා. මේකේ song එකේ වැඩ ටිකක් තියෙනවා කරන්න. ඉතින් ඔයා දැන් කරන්න ඕනේ උඩ add song එන එක click කරන්න. ඊට පස්සේ එහා පැත්තේ තියෙනවා මෙතන favorite කියලා එකක්. ඔයා ඒක click කරන්න. ඊට පස්සේ උඩම තියෙනවා අපි ඉස්සෙල්ලා favorite දාගත්ත song එක. ඔයා ඒක click කරන්න. ඊට පස්සේ යට volume කියන එක click කරලා original sound එක බිඳුවට දාගන්න. ඊට පස්සේ add sound එක 100ට 200ම කරලා done දෙන්න. ඊට පස්සේ ආයෙ add sound කියන එක click කරලා ඔයාලට කතරක් වගේ icon එකක් පෙන්නනවා. ඔයා ඒක click කරාම මේ වගේ තැනකට එන්න. ඉතින් ඔයා පොඩ්ඩක් song එක පොඩ්ඩක් එහාට කරන්න ඕනේ මේ විදිහට. ඒ කියන්නේ ඉරි දෙකක් වගේ එහාට කරලා ඔයා හරි ලකුණ දෙන්න. ඊට පස්සේ මේ විදිහට වීඩියෝ එක හැදෙන්නේ. ඉතින් වීඩියෝ එක හරියනම් post කරගන්න පුළුවන් TikTok එකේ. ඉතින් අදට වීඩියෝ එක මෙච්චරයි. සුබ දවසක් ඔයගොල්ලන්ට.